ආයිබෝවන් කුකින් හට්ටල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලන්ට අරගෙන ආවේ රසවත් වගේම ගුණදායී වන තිබ්බටු මැල්ලුමක් තිත්ත නැතුව රසට හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපි දැන් බලමු මම මේ විදිහට රසට තිබ්බටු මැල්ලුම කොහොමද හදාගත්තේ කියලා. මේ තියෙන මම අරගෙන තියෙන තිප්පඩු ටික සෝදලා පිරිසිදු කරලා මේ වගේ වෙන්න තලලා තමයි මම අරගෙන තියෙන්නේ. ගොඩක් චප්ප වෙන තලලා ගත්තේ නෑ. සාමාන්‍ය ප්‍රමාණයට තලලා ගත්තේ. දැන් මේක මම මුලින්ම තඹ ගන්නවා. තඹ ගන්න එකට කහ කුඩු ස්වල්පයක් එකතු කරලා ඒ වගේම ලුණු කුඩු ටිකකුත් එකතු කරලා මෙන්න මේ වගේ ගොරක කෑල්ලකුත් එකතු කරලා වතුර මෙන්න මේ ප්‍රමාණයට චුට්ටක් එකතු කරලා තඹ ගන්න ඕනේ. දැන් මේ වෙලාවේදී වතුර ටිකක් හිඳෙන්න තිප්පටු ටික තැඹුණාට පස්සේ සෝදලා පිරිසිදු කරගත්ත කෝනිස ටිකකුත් එකතු කරලා කෝනිස ටිකත් මේ වතුරෙන්ම ටික වෙලාවක් තඹ ගන්නවා. මැල්ලුම හදා ගන්න ඕන පොල් මිශ්‍රණය හදා ගන්නයි මම දැන් සූදානම් වෙන්නේ. ඒකට ඉස්සෙල්ලාම බෙන්ඩරේට මේ වගේ ගහගත්ත පොල් ටිකක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේක හදාගන්න මේ වගේ සුදු ලුණු බිත්තුන 4ක් ඒ වගේම කුරුඳු පොතු කෑල්ල කරපිංච ඊළඟට හීනියට කපාගත් අම්මිරිස් ටික මේකට එකතු කරලා තමයි මම මේ මැල්ලුම හදාගන්නේ. ඊට පස්සේ අමු 3-5 කුඩු තේ හැඳි භාගයක් එකතු කරගන්නවා මම. ඒකටම කහ කුඩු තේ හැඳි කාලකුත් එකතු කරගන්න. ඊට පස්සේ රසායනික ලුණු කුඩු ස්වල්පයක් එකතු කරලා වතුර බොහොම ටිකක් එකතු කරලා මේක හීනියට වෙන්න බ්ලෙන්ඩර් කරගන්න ඕනේ. මේ තියෙන්නේ මම හීනියට බ්ලෙන්ඩර් කරගත්ත පොල් මැල්ලම. දැන් මේ වෙලාවේදී තිබ්බටු ටිකත් හොඳට තැම්බිලා තියෙන්නේ. තැම්බිලා තියෙන තිබ්බටු ටික මේ විදිහට ලිපේ තියෙතිම හැන්දෙන් හොඳට පොඩි කරන්න. හැන්දෙන් පොඩි කරලා ඔයාලා මේක ලිපෙන් බා ගන්න. ලිපෙන් බාගෙන මේ විදිහට ඒ ඇතිලියටම තෙල් මේස හැන්දක් විතර එකතු කරලා අප ටිකක් එකතු කරන්න. අප ටික පුපුරනකොට අපි හදාගත්ත මුලින් තඹගත්ත තිබ්බටු ටික මේ විදිහට එකතු කරගන්නවා. හරිම ලේසි ඉක්මනින්ම හදාගන්න පුළුවන්. හරිම සුවඳයි මේක මේ වෙලාවේදී කෝනිස්සොත් එකතු කරලා තියෙන නිසා වෙනස්ම සුවඳක් දැනෙනවා ඔයාලට. හදලා බලන්න. ඊළඟට මේක පොඩ්ඩක් තෙලේ තෙම්පරාදු කරලා මේ විදිහට අපි කලින් හදාගත්ත පොල් මැල්ලුම මේකට එකතු කරගන්නවා. පොල් මැල්ලුමත් හොඳට තිබ්බටු ටිකේ කෝනිස ටිකේ හොඳට කලවම් වෙන්න මේ විදිහට හැන්දෙන් එහා මෙහා කරලා තෙත හිඳෙන්න පියනකින් වහලා මේක ටික වෙලාවක් උයා ගන්න. ඉතින් තිබ්බටු මැල්ලුව සූදානම් කරගෙන ඉවරයි. ඔයාලත් හදලා බලන්න. මේ විදිහට හදාගත්තොත් තිබ්බටු වල තිත්ත ගතිය නැතුව මේ වගේ රසවත් තිබ්බටු මැල්ලුමක් ඔයාලට හදාගන්න පුළුවන්. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාන්නත් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. තවත් මේ වගේ වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.